අද ඉඳලා අපි අපේ YouTube channel එකේ MCQ විවරණයක් කරන්න බලාපොරොත්තු වෙනවා past papers වල. ඒතර අපි මුලින්ම පටන් ගන්න හිතුවේ ගිය අවුරුද්දේ නැත්නම් 2020 MCQ paper එක විවරණය කරන්න. මේ MCQ paper එකේ සියලුම ප්‍රශ්න අපි විවරණය කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ගොඩක්ම අර අමාරු ප්‍රශ්න වෙන්නේ අන්තිම ප්‍රශ්න ටික නිසා අපි පටන් ගන්න හිතුවේ අන්තිම ප්‍රශ්න වලින් ඉඳලා. ඒතර අද අපි බලාපොරොත්තු වෙන්නේ 2020 physics MCQ paper එකේ 40 වෙනි ප්‍රශ්නේ විවරණය කරන්න. එතකොට අපි බලමු මොකද්ද මේ 40 වෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ කියලා. 40 වෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ ඉසෙඩ් අක්ෂය මත ඇති අනන්ත දිගක් සහිත ඍජු සිහින් කම්බියක රේඛීය ආරෝපණ ඝනත්වය ඍණ ලැම්ඩාවේ ස්කන්ධයේ M වූ කුඩා ධන Q ආරෝපණයක් කම්බියක් වටා XY තලයේ ඇති අරය R වූ වෘත්තාකාර පතයක ගමන් කිරීමට සලස්වයි. ආරෝපණය ආවර්ත කාලයේ ලබා දෙන්නේ. ඒතර ඔයගොල්ලන්ට තේරෙනවා මේ ප්‍රශ්නේ කියවගෙන යනකොට මේ ප්‍රශ්නේ සම්බන්ධ කරන්නේ ෆිසික්ස් වල තියෙන ප්‍රධාන පාඩම් දෙකක්. ඒ පාඩම් දෙක තමයි වෘත්ත චලිතය සහ විද්‍යුත් ශ්‍රේෂ්ඨ. ඒතර මේ ප්‍රශ්නය ටිකක් අමාරු ප්‍රශ්නයක්. ඒතර අපි බලමු කොහොමද මේ ප්‍රශ්නය සාමාන්‍යයෙන් MCQ paper එකේ MCQ ට විනාඩි 2.4ක් වගේ කාලයක් හම්බ වෙනවා. අපි බලමු ඊට අතර අඩු කාලයකින් මේක කොහොමද කෙටි ක්‍රමත් ආශ්‍රයෙන් කරන්න කියලා. ඒ වගේම මම ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා මේ වගේ මේ ප්‍රශ්නයකින් ඊළඟට අහන්න පුළුවන් දේවල් මොනවද? මේ සම්බන්ධයෙන් අහන්න පුළුවන්. ඒ කියන්නේ විද්‍යුත් ශ්‍රේෂ්ඨ වල මේ අහලා තියෙන කොටසෙන් අහන්න පුළුවන් දේවල් මොනවද? ඒ වගේම ඒ දේවල් වලට ලේසියෙන් අපි උත්තර ගන්න කොහොමද කියලා. ඒ කියන්නේ මේ හා සම්බන්ධ සියලුම තියරි පාර්ට් ටික මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා ඉදිරි විනාඩි කිහිප ඇතුළත. හරි. ඒතර අපි බලමු මේ ප්‍රශ්නේ සම්බන්ධ කරලා තියෙන්නේ විද්‍යුත් ශ්‍රේෂ්ඨ වල මොන කොටසද කියලා. ඒතර විද්‍යුත් ශ්‍රේෂ්ඨ වල ඔයගොල්ලෝ දන්නවා තියෙනවා විද්‍යුත් ශ්‍රාවය කියලා කොටසක්. මේ විද්‍යුත් ශ්‍රාවය හොයන්න අපි භාවිතා කරන්නේ ගවුස් ප්‍රමේය. මේ ගවුස් ප්‍රමේය ආශ්‍රයෙන් තමයි මේ ප්‍රශ්නේ සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ හා සමගම අපිට වෘත්ත චලිතය සම්බන්ධ කරලා තියෙනවා. අපි බලමු ගවුස් ප්‍රමේය ආශ්‍රිතයෙන් ඕගොල්ලෝ නිව් සිලබස් එකේ විදිහට දැනන් ඉන්න ඕන දේවල් මොනවද කියලා. හරි. එහෙනම් මම මේ බෝඩ් එකේ එහා පැත්තේ බෝඩ් එකේ දාලා තියෙනවා පොඩි කාරණා කිහිපයක්. ඒතර ගවුස් ප්‍රමේය ඇසුරෙන් E සෙවීම කියලා. ඒතර ගවුස් ප්‍රමේය ඇසුරෙන් E හොයනකොට නැත්නම් විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය සොයනකොට ඕගොල්ලෝ මේ සිලබස් එකේ හැටියට දැනන් ඉන්න ඕන ප්‍රධාන දේවල් ප්‍රධාන වශයෙන් දැනන් ඉන්න ඕන හැඩතල තුනයි තියෙන්නේ. ඒ හැඩතල තුන තමයි තහඩුවක් කවට, ඒ වගේම කම්බියක් කවට සහ ගෝලවල. මේ තහඩුව කියන එකෙන් අපි අදහස් කරන්නේ ඇත්තටම මේ වගේ අපි ගත්තොත් මේක යම්කිසි දෙයක තහඩුවක්. ඒ තහඩුවේ තියෙන මෙහිම වර්ගඵලයක්. ඒතකොට මේක තහඩුවක් කියලා හිතන්න. මේ තහඩුවේ යම්කිසි ආරෝපණයක් මේකට දුන්නට පස්සේ මේ තහඩුවේ මේ පැත්තේ සහ මේ පැත්තේ විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය හොයන්න පුළුවන් වෙනවා. හරි. ඒතකොට ඒ විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය හොයනකොට මේ තහඩුව සන්නායකයක්ද මේ තහඩුව පරිවාරකයක්ද කියන එක මත විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය සොයන විදිහ වෙනස් වෙනවා. ඒතකොට මේ සමීකරණය දැන සිටීම සහ සමීකරණය ගවුස් ප්‍රමේය ආශ්‍රිතයෙන් ගොඩ නැගීම ඔයගොල්ලෝ දැනන් ඉන්න ඕන. ඒ වගේම දෙවෙනි අවස්ථාවේ කියලා තියෙන්නේ කම්බියක් කවට විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය සෙවීම. කම්බියක් කවට විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය කියන්නේ මේ වගේ ඒකමාන එක තලයක තියෙන කම්බියක් හිතන්න මේ කම්බියට ආරෝපණයක් දීලා තියෙනවා. මේ ආරෝපණය දුන්නාට පස්සේ මේ අපල ප්‍රදේශයේ විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය කොහොමද හොයන්නේ? ඒකට අදාළ කරන සමීකරණයේ ගොඩනැගීම සහ ගොඩනගලා ගණන් හදන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ අපි ගොඩක් දැකලා තියෙන ගණන් වර්ගයක් තමයි ගෝලවට. ඒතර ගෝලවම කඩලා තියෙනවා වෙන් කරලා තියෙනවා කොටස් කිහිපයකට සන්නායක සහ පරිවාරක කියලා. ඒතර මේ සන්නායක ගෝලයක සහ පරිවාරක ගෝලයක විද්‍යුත් ශ්‍රේෂ්ඨතාවය හොයන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි සන්නායක ගෝලත් මම ඝන සන්නායක කුහර සන්නායක කියලා බෙදලා තියෙනවා. පරිවාරක ගෝලත් ඝන පරිවාරක කුහර පරිවාරක කියලා බෙදලා තියෙනවා. ඒතර මේ විදිහට ගත්තට පස්සේ ඔයගොල්ලෝ මේ තහඩුව අපි මේ තහඩු විදිහට ඇත්තටම භාවිතා කරන්නේ අනන්ත දිගක් තියෙන තහඩු කම්බියත් අනන්ත දිගක් සහිත කම්බිවල විතරයි අපිට විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය තේවීම අපේ මට්ටමේදී ඒලල් මට්ටමේ දැන සිටීම අවශ්‍ය වෙන්නේ. ඒතර මේ තහඩුව අනන්ත දිගට තහඩුවක් මේ තහඩුව සන්නායක තහඩුවක් වුණාම මොකද්ද වෙන්නේ? පරිවාරක තහඩුවක් වුණාම මොකද්ද වෙන්නේ? ඒ වගේම කම්බියක් අනන්ත දිගට කම්බියක කොහොමද අපි හොයන්නේ? ඒ වගේම ගෝලවල කොහොමද හොයන්නේ? මේ සියලු දේ අපේ සිලබස් එකේ හැටියට අපි ගවුස් ප්‍රමේය ආශ්‍රිතයෙන් විද්‍යුත් ශ්‍රේෂ්ඨතාවය සෙවීමට දැන සිටිය යුතුයි. ඒතර මේ අවුරුද්ද අහලා තියෙන්නේ මෙන්න මේ කම්බියක් කවට
විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය සම්බන්ධ කරගෙන ඒතර ඒක මේ අවුරුද්දේ ඇහුවා කියලා කියන්නේ ඊළඟ අවුරුද්දවල අනිවාර්යෙන් තහඩුවවට කියන එක අහන්න පුළුවන්. ඒ වගේම ගෝලවල අහලා තියෙනවා ගොඩාක් අවුරුද්දවල. ඒතර ඒ සම්බන්ධ දේවල් අපි කතා කරමු. ඒ සම්බන්ධ දේවල් තියෙනවා දැන සිටිතු ගොඩක් දේවල්. ඒ සියලු දේවල් දැනගන්න මේ ආශ්‍රයෙන් ආයි ඊළඟ අවුරුද්දක අහන්න පුළුවන් ඕනෑම ප්‍රශ්නයකට උත්තර ලියන්න පුළුවන් විදිහට අපි මේ ඊ සෙවීම නැත්නම් ගවුස් ක්‍රමයෙන් සෙවීම ඊ සෙවීම කියන කොටස පුළුවන් කරගන්න. හරි. එතකොට මම පොඩි රූප සරහනක් අඳින්නම් මේ ගාන කියලා තියෙන විදිහට මොකද්ද මේ වෙන්නේ කියලා. එතකොට ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ මුලින්ම මේ අනන්ත දිගති කම්බියක ඒ කියන්නේ අනන්ත දිගති කම්බියක් මේ අනන්ත දිගති කම්බිය අවට විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවයට සමීකරණයක් ඔප්පු කෙරේ. ඒතර මේ සමීකරණයක් ඔප්පු කරන්න ඔක්කොටම කලින් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ මෙන්න මෙහෙම රාශියක් අපි වෙනම අර්ථ දක්ව ගන්නවා. ඒ රාශියට අපි කියනවා රේඛීය ආරෝපණ ඝනත්වය කියලා. රේඛීය ආරෝපණ ඝනත්වය නැත්නම් ලැම්ඩා. හරිද? මොකද්ද මේ ලැම්ඩා කියලා කියන්නේ? හොඳට බලා ගන්න. ලැම්ඩා කියලා කියන්නේ අපි හිතමු මම ගන්නවා මෙහෙම කම්බියක්. මේ කම්බියේ තියෙනවා L දිගක්. එහෙම L දිගට තියෙන කම්බියක් මම ගන්නවා. මේ L දිගට තියෙන කම්බියට මම ලබා දෙනවා මොකද්ද? යම්කිසි විදිහක Q ආරෝපණයක්. මෙම Q ආරෝපණයක් L දිගට තියෙන කම්බියකට ලබා දුන්නාට පස්සේ මෙන්න L දිග මෙව ලබා දුන්නාට පස්සේ අපි දන්නවා මේ Q ආරෝපණේ ව්‍යාප්ත වෙලා තියෙන්නේ මේ L දිගට කම්බිය පුරාවට විතරයි. එතකොට අපිට කියන්න පුළුවන් ඒකක දිගකට තියෙන ආරෝපණය තමයි අපි ලැම්ඩා හෙවත් රේඛීය ආරෝපණ ඝනත්වයේ විදිහට අත දක්වන්නේ. මොකද්ද රේඛීය ආරෝපණ ඝනත්වය කියලා කියන්නේ? ඒකක දිගකට තියෙන ආරෝපණය. එතකොට ලැම්ඩා වෙන්නේ ඒකක දිගට තියෙන ආරෝපණය කියලා කියන්නේ මුළු ආරෝපණය බෙදීම මෙයාගේ දිග, කම්බියේ දිග. එතකොට මෙන්න මේ සමීකරණය ඔයගොල්ලෝ දැනන් ඉන්න ඕනේ. ලැම්ඩා කියලා කියන්නේ ඒකක දිගට තියෙන ආරෝපණය නැත්නම් රේඛීය ආරෝපණ ඝනත්වය. ෆිසික්ස් වල මේ ඝනත්වය කියන පදයෙන් මොකක් හරි ඒකමාන තියෙන යම්කිසි රාශියක් බෙදුවොත් ඒ කියන්නේ යම්කිසි රාශියක් අපි ඝනත්වය කියන එකෙන් අහලා තියෙනවා නම් ගොඩක් වෙලාවට ඒ උඩ තියෙන මේ ලවයේ තියෙන දේ දිගෙන් තමයි බෙදෙන්නේ. ඒතර මෙතනත් ඒ වගේ දෙයක් තමයි වෙලා තියෙන්නේ. ආරෝපණය දිගෙන් බෙදන්න ඔයාට එනවා රේඛීය ආරෝපණ ඝනත්වය. ඕක තමයි මේ ගානේ දීලා තියෙන්නේ. රේඛීය ආරෝපණ ඝනත්වය ඍණ ලැම්ඩා කියලා. ඒතර අපි බලමු මේකත් ආශ්‍රයෙන් අපි කොහොමද ගවුස් ප්‍රමේයෙන් අපි මේ වගේ අනන්ත දිගති කම්බියක් අපිට විද්‍යුත් ශ්‍රේෂ්ඨ කියලා හොයන්න කියලා. හරි. හොඳට බලා ගන්න. ඒතර මේ ආශ්‍රයෙන් අපි හොයනකොට අපි යන්නේ මෙන්න මේ වගේ දෙයකට. අපි අඳිනවා මෙන්න මෙහෙම යම්කිසි කම්බියක්. මේ කම්බිය අනන්ත දිග. ඒ අනන්ත දිග නිරූපණය කරන්න තමයි අපි ওই විදිහට දෙපැත්තේ කඩ ඉරි අඳින්නේ. මේ කම්බියේ රේඛීය ආරෝපණ ඝනත්වය මම හිතනවා ලැම්ඩා කියලා. ලැම්ඩා රේඛීය ආරෝපණ ඝනත්වයක් තියෙනවා කියලා හිතනවා. ඒතර ඔයාලට කියන්න පුළුවන් රේඛීය ආරෝපණ ඝනත්වය ලැම්ඩා නම් ඊළඟට අපි මොකද්ද කරන්නේ? අපි මේකේ අඳිනවා ගවුස් පෘෂ්ඨය. ගවුස් පෘෂ්ඨය හොඳට බලා ගන්න අඳින විදිය. ගවුස් පෘෂ්ඨය අඳින්නේ මෙන්න මේ විදිහේ සිලින්ඩ්‍රාකාර ගවුස් පෘෂ්ඨයක්. සිලින්ඩ්‍රාකාර ගවුස් පෘෂ්ඨයක්. එතකොට මේ සිලින්ඩ්‍රාකාර ගවුස් පෘෂ්ඨය ඇඳලා පස්සේ මට කියන්න පුළුවන් මේ සිලින්ඩ්‍රාකාර ගවුස් පෘෂ්ඨය ඇතුළේ තියෙන ආරෝපණ තමයි මේ තියෙන්නේ. මේ ප්‍රදේශයට විතරයි මේ ආරෝපණ ටික අදාළ වෙන්නේ. එතකොට මේ ගවුස් පෘෂ්ඨය ඇතුලේ ආරෝපණ තියෙනවා, එළියෙත් තියෙනවා. අපිට අදාළ වෙන්නේ ගවුස් පෘෂ්ඨය ඇතුලේ ආරෝපණ විතරයි. ඒතර ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ මෙන්න මේ සමීකරණය භාවිතා කරන්න. මොකක්ද මේ සමීකරණය? මේ සමීකරණය තමයි ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ ගවුස් ප්‍රමේය ආශ්‍රිතව දෙන සමීකරණය. ඒ තමයි අපි කියනවා විද්‍යුත් ශ්‍රාවය කියන දේ සමාන වෙනවා. විද්‍යුත් ශ්‍රාවය කියන දේ සමාන වෙනවා ආරෝපණය බෙදීම ඒ මාධ්‍යයේ තියෙන පාර විද්‍යුත්තාවය. ඒතර අපි ගොඩක් වෙලාවට මේ රික්තය තමයි මාධ්‍යයට භාවිත කරන්නේ. ඒතර අපි පාර විද්‍යුත්තාවයට අපි එප්සයිලන් නෝට් කියලා තමයි ලියන්නේ. වෙන මොකක් හරි මාධ්‍යයක් නම් එප්සයිලන් කියලා ලියන්න පුළුවන්. ආරෝපණය බෙදීම එප්සයිලන් නෝට් ශ්‍රාවයට සමාන වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා ශ්‍රාවයට අපි තව සමීකරණයක් ගන්නවා. ශ්‍රාවය කියලා කියන්නේ විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය වැඩි කිරීම ඒ විද්‍යුත් ශ්‍රේෂ්ඨ තීව්‍රතාවය රේඛා ගමන් කරන ඒ තලයට ලම්බක වර්ගඵලය. ඔය සමීකරණ දෙක ඔයගොල්ලෝ දැන සිටිය යුතුයි මේ සියලුම දේවල් ඔප්පු කරන්න යනකොට. ඒතර මේ සමීකරණ දෙකෙන් අපි කරන්නේ මොකද්ද? මේ සමීකරණ දෙක සමාන කරලා අපි ලියනවා EA සමානයි Q බෙදීම එප්සයිලන් නෝට් කියලා. ඔන්න ඔය සමීකරණ අපි යනවා. ඒතර ඔයගොල්ලන්ට පේනවා EA සමානයි Q බෙදීම එප්සයිලන් නෝට් කියන සමීකරණය ඔයගොල්ලෝ මේ දෙකෙන් හදා ගන්න ඕනේ. ඒ හදාගෙන ඒකෙන් තමයි අපි සියලුම දේවල් සඳහා ගවුස් පෘෂ්ඨය ආශ්‍රයෙන් E හොයන්න යන්නේ.
හරි. ඒතර මෙන්න මේ සමීකරණ අපි භාවිතා කරනවා. ඒතර මේ සමීකරණ අපි භාවිතා කරලා මේ අවස්ථාවේදී අපි කරන්නේ මොන වගේ දෙයක්ද? අපි මේ සමීකරණය හරියට භාවිතා කරලා අපි ලියනවා EA සමානයි Q බෙදීම එප්සිලන් නෝට්. ඒතර මේ සමීකරණ ලියද්දී හොඳට බලා ගන්න මේකේ වැදගත්ම රාශීන් දෙකක් තියෙනවා. ඒතර මෙතනදී මම විද්‍යුත් ශේෂ තීව්‍රතාවය හොයන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ වගේ ස්ථානයක. අන්න ඒ නිසා තමයි ඒ හරහා යන විදිහට මම මේකේ ඇන්දේ මගේ ගවුස් පෘෂ්ඨය. ඒතර ගවුස් පෘෂ්ඨයේ යම්කිසි ගවුස් පෘෂ්ඨය කියන එක ගවුස් පෘෂ්ඨයේ මතු පිට පෘෂ්ඨය හරහා ඔයාගේ ශ්‍රාවය හොයන ලක්ෂ්‍යය තිබිය යුතුයි. ඒතර අපි මොකද වෙන්නේ? මෙන්න මෙහෙම ශ්‍රාව රේඛා ගමන් කිරීම සිද්ධ වෙනවා. ඒතර මේ ශ්‍රාව රේඛා ගමන් කිරීම නිසා මොකද වෙන්නේ? මට කියන්න පුළුවන් මේ ශ්‍රාව රේඛා ගමන් කිරීම නිසා මෙතන ඇති වෙන විද්‍යුත් ශේෂ තීව්‍රතාවය තමයි E. ඒ විදිහට ඔයගොල්ලෝ භාවිතා කරන්න ඕනේ මේ ශ්‍රාව රේඛාවලට ලම්බක වර්ගඵලය. හොඳට මතක තියාගන්න E ගාව ලියන A අනිවාර්යයෙන්ම මේ ශ්‍රාව රේඛාවට ලම්බක වෙන්න ඕනේ. ඒ වගේම Q විදිහට භාවිතා කරන්න ඕනේ ඔයාගේ ගවුස් පෘෂ්ඨයේ ඇතුලේ තියෙන ආරෝපණ ප්‍රමාණය විතරයි. එළිය තියෙනව නෙමෙයි ගවුස් පෘෂ්ඨයේ ඇතුලේ තියෙන ආරෝපණ ප්‍රමාණය විතරයි. ඒ වගේම එප්සයිලන් නෝට් විදිහට රික්තයක් තමයි ගොඩක් වෙලාවට ගානක දෙන්නේ. ඒතකොට එප්සයිලන් නෝට් භාවිතා කරන්න පුළුවන්. එතකොට මෙතන අපි කලින් කතා කරපු අර ලැම්ඩා සමානයි Q බෙදීම L කියන එකෙන් මට Q උක්ත කරගත්තොත් Q සමානයි ලැම්ඩා වැඩි කිරීම L වෙනවනේ. ඒතර මට පුළුවන් මම කියනවා මේ දුර තමයි අරේ. මේ සිලින්ඩරේ අරේ. ඒ වගේම මේ සිලින්ඩරේ අර දිගවටපත් වෙන්නේ L. ඒතර මට මෙන්න මෙහෙම දෙයක් කියන්න පුළුවන්. මම දැන් මේ E හොයන්න යන්නේ. ඒතර E හොයන්න යනකොට මට E හොයන්න යනවා ඒ විදිහට දාන්නේ මම කිව්වා මේ විද්‍යුත් ශ්‍රාව රේඛා වලට ලම්බක වර්ගඵලය. ඒතර මොකද්ද මේ ලම්බක වර්ගඵලය? ඒගොල්ලෝ හොඳට බලන්න. මෙහෙම සිලින්ඩරයක් ගත්තොත් මේකට ලම්බක වෙනවා නම් රේඛා. එතකොට මේකේ ඔයගොල්ලෝ හොඳට බලන්න රේඛා මෙහෙම එද්දී රේඛා වලට ලම්බක වර්ගඵලය වෙන්නේ මම මේ අතින් අල්ලන මෙන්න මේ වර්ගඵල ප්‍රමාණය. නැත්නම් අර සිලින්ඩරයක වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය. ඒතකොට සිලින්ඩරයක වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය ලියන සමීකරණය පොඩ්ඩක් මතක් කරගන්න 25R 25RL 25RL. ඒතර මම මෙතන ලියනවා 25RL කියලා. Q විදිහට දාන්නේ මේ බලන්න අපි Q මෙතනින් උක්ත කරගත්තා. දැන් අපිට ලැම්ඩා ඇසුරෙන් අපි මේ ඔප්පු කිරීමට යන්නේ. ඒතර ලැම්ඩා ඇසුරෙන් අපි ඔප්පු කිරීමට යන නිසා Q කියන එක පදේ තියලා හරියන්නේ නැහැ. ලැම්ඩා ඇසුරෙන් සමීකරණයක් එන්න බෑ. ඒ හින්දා අපි දානවා Q වෙනුවට ලැම්ඩා L. L විදිහට ගන්නේ ගවුස් පෘෂ්ඨයේ ප්‍රමාණය ගවුස් පෘෂ්ඨයේ ඇතුලේ තියෙන රේඛීය දිග පමණයි. ඒ වචන කියන්නේ A සහ Q කියන එකට හරියට ආදේශ කරන්න පුළුවන් නම් අරම කිව්ව ඕන ගානක් අපිට හරියට හදන්න පුළුවන් වෙනවා. ඒ දෙක තමයි ගොඩක් දරුවන්ට තරම වරදින්නේ. ඒ නිසා මෙතනදී මම Q විදිහට දානවා ලැම්ඩා වාරයක් L. ඊට පස්සේ මෙතන එප්සිලන් නෝට් ලියනවා සාමාන්‍ය විදිහට. එතකොට මේ දෙක ලිව්වට පස්සේ මට මෙතනදී සාමාන්‍ය ගණිතයේ එන විදිහට L ට L කැපිලා යනවා. ඊට පස්සේ මට හම්බ වෙනවා මෙන්න මේ සමීකරණ. ඒතර මට අවශ්‍ය කරන සමීකරණය ඒවා E සමාන වෙනවා ලැම්ඩා බෙදීම 2.5 එප්සිලන් නෝට් R. ඔන්න ඔය තමයි ඊට සමීකරණය. ඒ කියන්නේ අනන්ත දිගටි කම්බියක අවට විද්‍යුත් ශේෂ තීව්‍රතාවය, ඒ කියන්නේ R දුරකින් විද්‍යුත් ශේෂ තීව්‍රතාවය මට එනවා ඒ කම්බියේ රේඛීය ආරෝපණ ගණන්තිය ලැම්ඩා නම් ලැම්ඩා බෙදීම 2.5 එප්සිලන් නෝට් R කියලා. හරි. ඔන්න ඔය විදිහට තමයි අපි අනන්ත දිගටි කම්බියක අවට විද්‍යුත් ශේෂ තීව්‍රතාවයට ශ්‍රාවය ඇසුරෙන් සමීකරණයක් ගොඩනගා. ඒත් අපි බලමු මේ ගොඩනගාගත්ත සමීකරණය භාවිතා කරලා මේ ගාන අපි හදන්නේ කොහොමද කියලා. ඒක කියන්න කලින් මම මේකේ අහන්න පුළුවන් තව පොඩි දේවල් කිහිපයක් කියන්නම් ඊළඟ අවුරුද්දක. ඔයගොල්ලන්ගේ අහන්න පුළුවන් එතකොට දැන් ඒගොල්ලෝ දෙන්න පුළුවන් ඊත් එක් කියන්නේ ප්‍රස්ථාර අඳින්න. ගොඩක් වෙලාවට දෙනවනේ. ඒතකොට අපේ සමීකරණය මොකක්ද ආවේ? සමීකරණය ආවේ මෙන්න මේක. ඒතර ඔය සමීකරණයට අනුව ප්‍රස්ථාර අඳින්න තියෙනවා. ඒ තමයි ඔයගොල්ලන්ගෙන් අහන්න පුළුවන් දුරත් එක්ක විද්‍යුත් ශේෂ තීව්‍රතාවය. ඒතර මේ සමීකරණේ පේනවද? මේ ඔක්කොම පද නියතයක්. ඒතර ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ E ප්‍රතිලෝමයි එකයට E ප්‍රතිලෝම වෙනවා R වලට කියලා. නැත්නම් E අනුලෝම වෙනවා එකයට R වලට කියලා. ඒ අනුව ප්‍රස්ථාරයපත් වෙන්නේ R එක්ක E ප්‍රස්ථාරය හරිම සරලව මෙන්න මේ විදිහේ ප්‍රස්ථාරයක් බවට පත් කරගන්න පුළුවන්. හරි. ඒතර මේක අපි අතරම අනිත් අක්ෂරයට දික් කරොත්
මේ පැත්තේ මේ ප්‍රස්ථාරය අනිත් පැත්තට ඒ කියන්නේ දිශා දෙකක්නේ. ඒ නිසා මේ විදිහට එනවා. ඒතර ප්‍රස්ථාරය කියන්නේ ඒගොල්ලෝ දීලා තිබ්බොත් මෙන්න මෙහිම කම්බියක්. මේ කම්බියට යම් කිසි දෙයක ධන ආරෝපණ දීලා තියෙනවා. අනන්ත දිගට කම්බියක්. මේ අනන්ත දිගට කම්බියක මේ දෙපැත්තේ ප්‍රස්ථාරය වෙන්නේ විද්‍යුත් ශේෂ තීව්‍රතාවය මෙන්න මේ විදිහට. අපි දැන් එතකොට මේ සියල්ල කතා කරලා ඉවරයි. දැන් අපි මේ ගානට පොඩ්ඩක් කියමු. මේ ගානේදී කියලා දිනවා විද්‍යුත් ශේෂ තීව්‍රතාවය හොයන්න කියලා කියලා නැති වුණාට මේ විද්‍යුත් ශේෂ තීව්‍රතාවය ආශ්‍රයෙන් තමයි ගාන අහලා තියෙන්නේ. ඒතර දැන් ශ්‍රාවයේ සම්බන්ධ දේවල් ටික ඔක්කොම හරි අපි විද්‍යුත් ශේෂ තීව්‍රතාවය සමීකරණයකට ගියා. දැන් අපි බලමු මේ සමීකරණයේ ආශ්‍රයෙන් මේ ගාන කොහොමද ගොඩ දාන්නේ කියලා. දැන් අපි මම කිව්ව විදිහට මේගොල්ලෝ කියලා තියෙනවා යම් කිසි කම්බියක් තියෙනවා. මේගොල්ලෝ කියලා තියෙන විදිහට යම් කිසි කම්බියක් තියෙනවා අනන්ත දිගති රේඛීය ආරෝපණ ඝනත්වය ඍණ ලැම්ඩා වන කම්බියක් තියෙනවා. ඒ කම්බිය වටේ තව ස්කන්ධයේ සිම්පල් m වෙච්ච කුඩා ධන කිව්ව ආරෝපණයක් වෘත්ත චලිතය දෙනවා කියලා කියන්නේ. හරි. එතන මම මේක මෙන්න මෙහෙම දෙයක් කරනවා. එතන මොකද්ද වෙන්නේ? දැන් මේ කම්බිය මෙහෙමනේ මේ කම්බිය තියෙන්නේ ඇත්තටම. ඔය කම්බිය මේ අනන්ත දිගති කම්බිය. හරි. මේ කම්බිය මෙහෙම තිබ්බට මට මේ ගාන හදන්න ගොඩක් ලේසි වෙන විදිහට මම කම්බිය දෙස මෙන්න මේ පැත්තෙන් බැලුවාම අඳින රූප සරණ මම අඳිනවා. ඒතර මට මේ කම්බිය නිකන් පේන්නේ මෙන්න මෙහෙම විදිහට. මෙන්න මේකේ අර මෙන්න මේ පෘෂ්ඨය තමයි මේ තියෙන්නේ. ඒතර මේ තමයි මේකේ මේ හරියටම කියනවා නම් මේකේ මේ තලයේ විදිහට කියනවා නම් මේ කම්බිය තියෙන්නේ මේ තලයට ලම්බකව මේකේ තුල තියෙනවා. හරි. ඒතර මේ කම්බිය තියෙනකොට මෙන්න මේ වගේ ප්‍රදේශයක අපි E කියන එකට සමීකරණයක් ගත්තා ලැම්ඩා බෙදීම 2.5 epsilon naught r. r කියලා ගත්තම මොකද්ද මේ කම්බියේ ඉඳලා පවතින දුර. එහෙම සමීකරණයකට අපි දැන් ඔප්පු කරා. එතකොට මොකද්ද කියන්නේ මෙන්න මේ කම්බිය ළඟ තියනවලු මේ කම්බියේ රේඛීය ආරෝපණ ඝනත්වය ඍණ ලැම්ඩාලු. ඒ කියන්නේ මේකේ තියෙන ඍණ ආරෝපණය. ඒ වගේම මේ හරිය තියනවලු මොකද්ද කැපිටල් සිම්පල් m ස්කන්ධයක් තියෙන යම් කිසි විදිහක ධන ආරෝපණයක්. එතකොට මොකද වෙන්නේ? ඔයගොල්ලෝ දන්නවා මේක ධන ආරෝපණයක් නිසා මේක ඍණ ආරෝපණයක් නිසා මෙතන මේ දෙන්න අතර බලය ඇති වෙන්නේ මේ දෙන්න අතර විජාති ආරෝපණ නිසා ආකර්ෂණ බලයක් ඇති වෙනවා. එතකොට මොකද වෙන්නේ? මේ ආකර්ෂණ බලය නිසා මේ කම්බියට ඔයගොල්ලෝ හිතන්න මෙන්න මේ පැත්තට යම් කිසි දෙයක ප්‍රවේගයක් ආරම්භයේ තිබ්බා කියලා. එතකොට මොකද වෙන්නේ? ඒතර බලයක් සහ ප්‍රවේගයක් තියෙන නිසා මේ බලය දිගටම මේ ප්‍රවේගයට ලම්බක වෙන නිසා මොකද වෙන්නේ? හැම වෙලාවෙම ඒ කියන්නේ මේ වෙලාවේ මේ වංශය මෙන්න එහෙම චලනය වෙනවා. ඊට පස්සේ මේ හරියට ගියාට පස්සේ මේ හරිය යට ප්‍රදේශයකට ගියාට පස්සේ බලය ප්‍රවේගයට ලම්බකයි කියලා හිතන්නකෝ. එතකොට මොකද වෙන්නේ? තවම ඒ අංශුව මේ කියන කම්බිය වටේ චලනය වෙනවා. ඒතකොට ඒ විදිහට තමයි මෙන්න මේක වෘත්ත චලිතය කියන එක මේ විදිහට ගමන් කරන්නේ. ඍණ ලැම්ඩා රේඛීය ආරෝපණ ඝනත්වයේ තියෙන කම්බිය වටේ ධන q ආරෝපණය m ස්කන්ධයක් සහිත මේක මෙහෙම වෘත්තචලිතය දෙනවා. ඒකට හරි සරල දෙයක් කරන්න තියෙන්නේ. ඕගොල්ලෝට මේ r දුර මේ රූපයෙන් මම පෙන්නුවොත් මෙන්න මේ දුරනේ මම r දුර කියලා කියන්නේ. හරිද? මේක තමයි r දුර වෙන්නේ. ඒකට මට කියන්න පුළුවන් මෙන්න මෙතන මේ හරි ප්‍රදේශයේ විද්‍යුත් ශේෂ තීව්‍රතාවය වෙන්නේ ලැම්ඩා ඍණ ලැම්ඩා. ඒක අපි ඍණ ලකුණ නොලිය හදන්නත් පුළුවන්. අපි නොලිය හදමු. ලැම්ඩා බෙදීම 2.5 epsilon naught r. ඔන්න ඔය සමීකරණය එන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා විද්‍යුත් ශේෂ්ඨවල මේ බලය හොයන්න සමීකරණය වෙන්නේ මොකද්ද? F සමානයි EQ. එතකොට E වෙන්නේ මොකද්ද? ලැම්ඩා බෙදීම 2.5 epsilon naught r Q විදිහට ලියන්න මේ Q ආරෝපණය. ඔය විදිහට ලියන්න. එතකොට ඔයගොල්ලෝ බලය හොයාගත්තා. දැන් මෙතනදී වෙන්නේ මොකද්ද? මෙන්න මේ බලය මේ වස්තුවට කේන්ද්‍ර අභිසාරී බලයක් වෙනවා. මේ විද්‍යුත් ශ්‍රේෂ්ඨයෙන් ඇති කරන බලය මේ ස්කන්ධයේ එම්වෙච්ච වස්තුවේ කේන්ද්‍ර අභිසාරී බලයක් වෙන නිසා එයා දිගින් දිගටම මෙන්න මේ ඍණ ලැම්ඩා වෙන කම්බිය වටේ මේ විදිහට වෘත්ත චලිතය ඇති කරනවා. ඒක තමයි මේ ගානේ කන්සෙප්ට් එක වෙන්නේ. මේගොල්ලෝ අහලා තියෙන්නේ. ඒතර ඔයගොල්ලන්ට පොඩ්ඩක් වෘත්ත චලිතයේ සමීකරණ දෙයක් සම්බන්ධ කරගන්න වෙනවා. ඒ තමයි ඔයගොල්ලෝ දැනන් ඉන්න ඕනේ වෘත්ත චලිතයේදී මෙන්න මේ අවස්ථාව. කේන්ද්‍රයේ දෙසට y f සමානයි මේ දාන්න f සමානයි මේ නිව්ටන්ගේ දෙවන නියමය දැම්මට පස්සේ ඔයගොල්ලෝ දන්නවා වෘත්ත චලිතය දෙනකොට මේ f බලය මේ අවස්ථාවේදී මේ f බලය සපයාගත්තේ අපි කිව්වා මෙන්න මේ විද්‍යුත් ශ්‍රේෂ්ඨයෙන් ඇති කරන බලය. ඊට f වෙනුවට දානවා lambda q බෙදීම 2.5 epsilon naught r.
m කියන්නේ යාගේ ස්කන්ධය. ඒ වෙනුවට දාන්නේ ඕනෑම වෘත්ත චලිතයේ දෙන වස්තුවක කේන්ද්‍ර අභිසාරී ත්වරණය වෙනවා. මොකද්ද? ඒ කේන්ද්‍ර අභිසාරී ත්වරණය වෙනවා. අපි ඒක දාමු. මේක වෙනවා A සමානයි R ඔමේගා වර්ගය. A සමානයි R ඔමේගා වර්ගය. ඒතර A සමානයි R ඔමේගා වර්ග කියන එකේ අපි A වෙනුවට R ඔමේගා වර්ග ආදේශ කරමු. ඒක ආදේශ කරාට පස්සේ ඔයාලට මේකේ මේ විදිහට සමීකරණයක් එනවා. ඒතර මේ සමීකරණය අපි භාවිතා කරලා තව පොඩ්ඩක් එහාට ගිහිල්ලා අපෙන් අහන්නේ ආවර්ත කාලය නිසා ආවර්ත කාලය අහන්න අපිට පුළුවන් ඔමේගා කියලා කියන්නේ කීයද? ඔමේගා කියලා කියන්නේ කීයද? 2.5 බෙදීම t. ඒකත් වෘත්තචලිතය ආශ්‍රිතව තියෙන සමීකරණයක්. ඒතර ඔමේගා කියලා කියන්නේ 2.5 බෙදීම t. t කියලා කියන්නේ මෙතන ආවර්ත කාලය. එතකොට ඔතනින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන අපිට ආවා සමීකරණයක් lambda q බෙදීම 2.5 epsilon naught r සමානයි m r ඔමේගා වර්ගය. ඔමේගා වර්ගය. ඔමේගා වෙනුවට ලියන්න 2.5 බෙදීම t වර්ගයක් තියෙන නිසා මම මෙතන ලියනවා 4යි 5 වර්ග බෙදීම t වර්ග. එතකොට ඔමේගා වෙනුවට හරි ආදේශය වෙනවා. ඊට පස්සේ අපිට අහන්නේ t නිසා අපිට පුළුවන් මෙතන t යුක්ත කරගන්න. එතකොට t වර්ගය වෙනවා t වර්ගය 8යි 5 ඝනය r වර්ගය m epsilon naught. ඔන්න ඔය විදිහට එකක් එනවා. ඒ වගේම මේ යට පැත්තට එනවා lambda q. ඊට පස්සේ මට පුළුවන් මේකෙන් t යුක්ත කරගන්න. t කියලා කියන්නේ මේ සියලුම පදවල මුලය වලට පත් වෙනවා. ඒතර මේ විදිහට තමයි ඔයා මේකේ මේ ගණන හදන්න ඕනේ. හරි. එතකොට මේ ගානේ උත්තරේ විදිහට තියෙනවා. ඔය උත්තරේ තියෙන්නේ පළවෙනි උත්තරේ. මේ ගානේදී විශේෂ දේ තමයි ඔයගොල්ලෝ දැනන් හිටිය යුතුයි මේකේ අනන්ත දිග සන්නායක කම්බියක r දුරකින් විද්‍යුත් ශේෂ තීව්‍රතාවය ඒකේ රේඛීය ආරෝපණ ඝනත්වය ලැම්ඩා නම් අනිවාර්ය විද්‍යුත් ශේෂ තීව්‍රතාවය ලැම්ඩා බෙදීම 2.5 epsilon naught r කියන සමීකරණය. ඒක මෙතන ඔප්පු කරන්න ඔයගොල්ලන්ට බෑ. ඔයගොල්ලෝ ඒක මතක තබා ගත යුතුයි. මේ පාඩම් පුරාවට. අපි 40 වෙනි ප්‍රශ්නය තමයි අද ගන්න බලාපොරොත්තු වෙන්නේ. අපි 40 වෙනි ප්‍රශ්නේ අපි සාකච්ඡා කරා. ওই විදිහට අපි මේ පේපර් එකේ තියෙන සියලුම ප්‍රශ්න ඉස්සරහට අපි ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙනවා. 41, 42 ඉඳලා 50 දක්වා කියන අමාරු ප්‍රශ්න නිසා ඒ වගේම ඔයගොල්ලෝට මේ සම්බන්ධව මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට කමෙන්ට් කරන්න. ඒ වගේම මෙතනදී මේ ඉස්සරහට අපි ගෞස් ප්‍රමේය ආශ්‍රයෙන් අපි ඉසෙවීමේ අනිත් ප්‍රශ්න වලදී අපි බලාපොරොත්තු වෙනවා. මේකේ තහඩුවවට ඒ වගේම ගෝලවල විද්‍යුත් ශේෂ තීව්‍රතාවයත් ශ්‍රාවය ඇසුරෙන් අර මම ඔප්පු කරපු විදිහටම ඔප්පු කරන විදිහ ඔයගොල්ලන්ට කියලා දෙන්න. මොකද ඊළඟ අවුරුද්ද වල ගොඩක් වෙලාවට ඒ වගේ ගානක් ආයිසරයක් එන්න පුළුවන් වෙන නිසා. හරි. එහෙනම් thank you හැමෝටම.